Welcome Anju and Saji. අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. හායි යාළුවනේ. ඉතින් කොහොමද ඔයගොල්ලන්ට? අද අපේ වීඩියෝ එක අරන් ආවේ අපි KFC එක ගැන. ඉතින් පුත්තරම තවතෙන්ම KFC එකක් ඕපන් කරා. ඉතින් අපි සාමාන්‍යයෙන් අපේ මොන හරි විශේෂ දෙයක් තියෙනවා නම් ඒ වගේ දේවල් සෙලිබ්‍රේට් කරනවා නම් යන එක තැනක් තමයි ඉතින් KFC එක කියලා කියන්නේ. ඉතින් අපි අපේ ඇනිවර්සරි එකට ගියපු දවසක තමයි අපි මේ ඇනිවර්සරි එක සෙලිබ්‍රේට් කරන්න ගියපු දවසක තමයි මේ වීඩියෝ එක ගත්තේ. ඉතින් එදා අපි KFC එකට ගිහිල්ලා ගත්ත දේවල් තමයි මේ ඔයගොල්ලන්ට පේන්නේ. ඉතින් මේ බර්ගර් එකක් මේ බර්ගර් එකේ ප්‍රයිස් එක නම් 900 ගාණක් වගේ වුණේ එදා මං කියන්නේ ගාණක් වෙනස් වෙනවා. අපි දන්නේ නැහැ හරියට. නමුත් ගියපු දවසේ ප්‍රයිස් එක තමයි තිබුණේ. එතකොට මේ බර්ගර් එකයි ඊට අමතරව ක්‍රිස්පි රයිස් එකක් ගත්තා. රයිස් පෝෂන් 3ක් විතර ගත්තා. ඒ වගේ ඇත්තටම ක්වොලිටි එක හින්දා තමයි අපි ගොඩක් වෙලාවට KFC එකට යන්නේ. මොකද ඉතින් අපි වියදම් කරන ගානට අපිට ඒකට හොඳ ලැබෙන්න එපා හොඳ දෙයක්. ඉතින් ඒ හින්දා තමයි අපි විශේෂයෙන්ම KFC එකටත් යන්න හේතුව. ඉතින් පුතේම ටවුන් එකේම තමයි ලැගුණ එකට ඉස්සරහින් තමයි පිසා හට් එකත් එක්කම තමයි මේ KFC එක තියෙන්නේ. දැන් ඊට අමතරව බෙවරේජ් වලට අපි පෙප්සි කෝලා තමයි ගත්තේ. ඉතින් හස්බන්ඩ් කෙනා හරිම රසයි කියලා. ඇත්තටම මේ හරිම රසයි ක්‍රිස්පි රයිස් එක. ඉතින් ඒකේ දැන් මේ හස්බන්ඩ් කියන්නේ ඉතින් මේකේ ප්‍රයිසස් නම් වෙනස් වෙන්න පුළුවන්. ඒ හින්දා අපි මේ පැත්ත වීඩියෝ කරන්නේ නැහැ. නමුත් ඉතින් අපි කන දේවල් ඕගොල්ලොත් එක්ක බෙදා ගන්නවා. ඉතින් හරිම රසයි මේ කෑම. ඉතින් ඕගොල්ලොත් try කරන්න. ගොඩක් අය නම් KFC එකට එනවා. කෑම try කරනවා. ඉතින් අපි අපේ ඇනිවර්සරි එකට තමයි මෙතෙන්ට ආවේ. ඉතින් පොඩ්ඩක් අපි මෙතනින් view එක ගත්තාම මේ රැයට හරිම ලස්සනයි මේ ලැගුන් එක හරිය. මොකද අර මුහුදයින් ඉන්නවා වගේම feeling එකක් තමයි ඉන්නේ. මොකද හරිම නිදහස් හුලඟත් එක්ක හරිම සනීපයි මෙතෙන්ට වෙලා ඉන්න තියෙන එක. ඉතින් අපි මේ චුට්ටක් එළිය view එක තමයි ඕගොල්ලන්ට අරගත්තේ. ඉතින් නම් KFC එක පේන විදිය. I think especially ඊට පස්සේ මේ තියෙන අපි තවත් දවසක KFC එකට ගිහිල්ලා ගත්ත වීඩියෝ එකක්. මේ නම් මගේ බර්ත්ඩේ එකට මට මතක විදියට කලින් වෙන්න ඕනේ. කලින් දවසක අපි ගිහිල්ලා ගත්ත වීඩියෝ එකක්. ඉතින් එදා මල්ලි තිරපු නිසා අපි කට්ටියත් එක්කම ගියා. ඉතින් එදාත් අපි එදා නම් අපි චීස් කොත්තු එකක් ගත්තා. මේකේ අලුතෙන් අයිටම් එකක් තියෙනවා. අපි ගන්න අර ක්‍රිස්පි රයිස් වලට අමතරව එදා චීස් කොත්තු එකක් අපි try කරා. ඒකත් හරිම රසට තිබුණා. ඉතින් ඕගොල්ලොන්ට බජට් එකේ හැටියට KFC එක තෝරගන්න ගිහලා ඉතින් රසට කන්න වැඩ පිළිෙන. එහෙනම් ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්.